අයිබෝවන් ඔන්න අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Windows 11 ගැන. ඔයාලා සමහර විට Windows 11 ගැන මේ වෙනකොට අහලා ඉන්න පුළුවන්. ඉතින් ඇත්තටම Windows 11 ගැන මම මීට කලින් දැනගෙන හිටියා. ඒත් Microsoft ආයතනයේ කියපු විදිහට Windows 10 වලින් පස්සේ ආයෙ කිසිම Windows එකක් රිලීස් කරන්නේ නැහැ කියලා තමයි Microsoft ආයතනයේ කියලා තිබ්බේ. ඔයාලට මතක ඇති Windows 10 ආපු කාලේ 2014 15 වගේ කාලවල වල තමයි Windows 10 ආවේ. ඉතින් මේ කාලේදී Windows 10 නොමිලේ ලබා දුන්නා මිනිස්සුන්ව මේකට පොළඹවා ගන්න. ඉතින් Windows 10 මේ වෙනකොටත් අපි ළඟට ඇවිල්ලා අවුරුදු 5ක් 6ක් විතර වෙනවා. Microsoft ආයතනය මේ වෙනකොට සූදානම් වෙනවා ජූනි මාසයේ 24 වෙනිදා ඔෆිෂියල් මේක රිලීස් කරන්න. ඉතින් අපි හැමෝටම ඔෆිෂියලි මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්, ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. PC එකට මේක ඉන්ස්ටෝල් කරගන්න බැරි වුණා මේ අලුත්ම version එක. ඒ කියන්නේ Windows 11 මාගේ PC එකට ඉන්ස්ටෝල් කරගන්න බැරි වුණා. ඔයාලට මේක දැම්ම ඉන්ස්ටෝල් කරගන්න ඕන නම් උණුුණුවෙම ඉන්ස්ටෝල් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් SLG YouTube channel එකට ගිහිල්ලා ඒකේ තියෙනවා ඉන්ස්ටෝල් කරගන්න විදිය. ඒකෙන් ඔයාලට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. අවම වශයෙන් ඔයාලට මේ ෆයිල් එක ඉන්ස්ටෝල් කරගන්න GB 10ක් විතර. වීඩියෝ එකට දක්වන ප්‍රතිචාර අනුව මම Windows 11 ඩවුන්ලෝඩ් කරගන්නවා මගේ PC එකට. ඒකේ මම වීඩියෝ එකක් ඔයාලට අරගෙන එනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මේ Windows 11 ගැන ඉතින් මම මේකෙදි කතා කරේ ලවුන්ච් කරන විදිය, Windows වල ඩවුන්ලෝඩ් කරගන්න විදියත් මම මේකෙදි කතා කරා. ඉතින් Windows 10 ආපු කාලේ මේ වගේ දේවල් මම මේ වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එකට හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයාගේ ලයික් එක වටිනවා. මේ Windows 11 ඉන්ස්ටෝල් කරගන්න වීඩියෝ එක ඉක්මනට වෙනවා. ඉතින් ඔයාලට මේකෙදි නොතේරෙන මොකක් හරි තිබ්බනම් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් තිබ්බනම් පාලින් කමෙන්ට් එකක් දාන්න. පුළුවන් විදිහට උත්තරයක් දෙනවා. ඒකට ප්‍රශ්නෙට උත්තරයක් දෙනවා. ඉතින් මේ වීඩියෝ එක යාළුවෝ අතර ෂෙයා කරගෙන අමතක කරන්නත් එපා. තවමත් හරිඳු YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. මේ වගේ වීඩියෝ දාපුවම notification එකක් ගෙන්න ගන්න කැමති නම් එහා පැත්තේ යන notification bell එක ගන්න. ඒකත් ඕල් ලෙස දාගන්න. ඉතින් මට මේකේ කතා කරන්න ඕනේ Windows 11 ගැන සම්පූර්ණයෙන්ම. ඉතින් මම හිතනවා ඔයාලට පොඩි හරි අදහසක් මේ වීඩියෝ එකකින් එන්නේ නැති කියලා. Windows 11 download කරගන්න විදිය ඔයාලා SLG YouTube channel එකෙන් බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. අද සමු ගන්නවා ඔයාලා හැමෝටම